ලෝක ප්‍රසිද්ධ දකුණු කොරියානු K-pop සංගීත කණ්ඩායම BTS විසින් පැවැත්වීමට නියමිත සංගීත ප්‍රසංගය සඳහා අතිරේක ටිකට් 22,000ක් නිකුත් කිරීමට සංවිධායකයින් තීරණය කර තිබෙනවා. මේ ප්‍රසංගය සෝල් නගරයේ පැවැත්වීමට නියමිත අතර ලෝකය පුරා සිටින BTS රසිකයන්ගෙන් දැඩි උනන්දුවක් පළවීම හේතුවෙන් ටිකට් ඉල්ලුම විශාල ලෙස ඉහළ ගොස් ඇති බවයි වාර්තා වන්නේ. මුල් වශයෙන් නිකුත් කළ ටිකට් ඉතා කෙටි කාලයකින්ම අවසන් වූ බැවින් රසිකයින්ට තවත් අවස්ථාවක් ලබා දීමට අතිරේක ටිකට් නිකුත් කිරීමට සංවිධායකයින් පියවර ගෙන තිබෙනවා. විශේෂඥයින් පවසන්නේ මෙවැනි විශාල K-pop සංගීත ප්‍රසංග හරහා දකුණු කොරියාවේ සංචාරක කර්මාන්තය, සංස්කෘතිය සහ ආර්ථිකය තවදුරටත් ප්‍රවර්ධනය වන බවයි. ලෝකයේ විශාලතම K-pop රසික පදනමක් ලෙස සැලකෙන BTS ආමි රසිකයින් මේ ප්‍රසංගය පිළිබඳව දැඩි උනන්දුවකින් සිටින බවද විදෙස් මාධ්‍ය වාර්තා කර තිබෙනවා.